मेरठे ओनल पक्ष्य के संसद ने ये कल बैलू हम मायके पार सिरसे ने जाना कि तुम्हारे तमाई ये विरिस संबंध वेट ना सूदान में इंटे दरुद संबंध लगी हो इधर ये संबंध वेट इधर पर देश तुम्हारे नायकत में मैं गाना यान पर ना मगे इधर किसी में सके अपने एक बार सूद तब के संबंध वेला අපි ජාතිකරණය කරන්න පුළුවන් කියන්නේ කිසිම සැකයක් නැහැ. ඒ කියන්නේ මහින්ද මහත්මයා නැතුණත් දිරනවද ශ්‍රී ලංකාවේ දත්තක්ෂණ? අනිවාර්යයෙන්. ඒක ලොක් නැහැ. අපි මායිතිපස් සිසේන ජනාධිපතිතුමාට එක දැන් අද එදාට වඩා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පිරිස එකතු වෙන පටන් ගන්න දින පාක්ෂිකයන්ගේ ඡන්ද විතරක් අරගෙන මැතිවරණයක් දිනන්න බෑ. හරිද? අපි මැතිවරණයකට යනකොට පාක්ෂිකයන්ගේ ඡන්දත් අපි එකතු කරගන්න ඕනේ. විශේෂයෙන්ම පාවෙන ඡන්ද මධ්‍යස්ථ මතදාරීන්ගේ ඡන්ද සුළු ජනපටස්වල ඡන්ද මේවා ජාතික පක්ෂයකට සම්බන්ධ වෙන්න ඕනේ ජාතික පක්ෂයක් ජයග්‍රහණය කරන්න. ඉතින් මේක තමයි අපිට ඇති වුණ අඩුව. පහුගිය නාමෙතුනේ අපි අනුමත දැස්සේ හේතුව නිසා පාවෙන ඡන්දේ මධ්‍යස්ථ මතදාරීන්ගේ සුළු ජනපටස් සම්පූර්ණ කිහිපයේ මේ අවස්ථාව. දැන් මේ මධ්‍යස්ථ මතදාරීන් සුළු ජනපටස් පාවෙන ඡන්ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විතරක් නෙවෙයි. එතන ඇත්තටම මේ ඒකාධිපති විපක්ෂින්න කණ්ඩායම කියනවා දැන් ඔය එකතු කරගන්න සාකච්ඡා කරන්නේ මෛත්‍රීපාල ජනාධිපතිතුමාට මේ ඡන්දය දිනන්න බෑ මහින්ද රාජපක්ෂ මහතා නැත්තම් කියලා. ඔබතුමා පක්ෂ නියෝජනය කරන විදියට කොහොමද දකින්නේ? බෞද්ධ මහමැතිවරණයේදී අපි දිනන්නද? සංධානයේට 147ක් മന്ത്രിවරු හිටියා පාර්ලිමේන්තු. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේද 127ක් හිටියා. අන්තිමට මොකක්ද වුනේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමානේ පෞගිය මහමැතිවරණයේදී චැම්පියන් කරේ නැත්නම් ඒක මෙහෙව්වේ 95ට අපි බැස්සනේ. ඒ 95ට බැස්සා. ඉතින් මොකක්ද මේ කතාවේ අර්ථය නැහැ. ඒ මම නම් එදත් කිව්වේ අදත් කියන්නේ ඉදිරියටත් මම කියන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාත් එක්ක මේ 95ම ඇවිල්ලා හෙට පිටගත්තොත් ජනාධිපතිතුමාට පුළුවන් ඔය හැම නායකත්වය දිනව හැම පාර්ලිමේන්තු ආයතනයක්ම වැටෙන්නේ කිසිම සැකයක් නැහැ. ඒ වගේ තවට ඒක මම කියන්නේ ඇත්ත වශයෙන්ම අපි නම් දකින්නේ නැහැ ඒ ආයතන ඒක කියන්න අයිතියක් තියෙනවා කියලා. මොකද අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විවස්ථාව යටතේ මිනිත් පක්ෂයකට ඒ බලදීම නීති විරෝධී ක්‍රියාවක්. එතකොට ඒකම ඇති ඇත්ත වශයෙන්ම මේ ආයම පක්ෂයෙන් නරඹලා දාලා එයාගේ මන්ත්‍රීකම් පවා එයාට අහිමි කරන්න උසාවියක් කරන කටයුතු කරනවා. මොකද එතකොට මොනවාද කියන්නේ ඇත්ත වශයෙන්ම ඔය කොච්චර ගෑ ගැහුවා දැන් පාර්ලිමේන්තුවේ ඉන්න ඒ පැත්තේ වාඩි වෙලා ඉන්න පිරිස කොහොමද මේ පොහොට්ටුවේ රැස්වීමකට වේදිකාවක් නැගලා ඉවරලා එයාට ඡන්ද දෙන්න කියලා ජනතාවට කියන්නේ? අද අපිට නවීන තාක්ෂණිකව තියෙනවානේ මේවා රෙකෝඩ් කරගන්න පුළුවන් ෆොටෝග්‍රාෆ්ස් ගන්න පුළුවන් ඒගොල්ලෝ කරන කතා පිට ප්‍රසිද්ධ වේදිකාවල නෙවෙයි ධම්මට්ටමේ තියෙන රැස්වීම වල පවා අපි කට්ටි යවනවා මොකද එහෙම කරන්න දෙයක් දෙන්න බෑ පක්ෂයකින් ඡන්දාරගෙන ඊට පස්සේ ඒ පක්ෂයට විරුද්ධව පක්ෂය විනාශ කරන්න වෙනින් පක්ෂයකට ශක්තිය දෙන්න කවුරු හරි කටයුතු කරනවා නම් ඒක කොහොම පැහැදිලිව ව්‍යවස්ථා විරෝධී දෙයක්. එතකොට එයාට බෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න එයාට බෑ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු වෙන්නේ තවදුරට ඉන්න. පළාත් සභා මන්ත්‍රීවරු වෙන්නේ තවදුරට ඉන්න. ඉතින් අනිවාර්යයෙන්ම අපි නිකන් ඉන්නේ නැහැ. අපි ඡන්දේ පටන් ගන්නකොට බලමු මේගොල්ලෝ මොකද කරන්නේ. ඒක යලෝ මට්ටමේ ඉන්න කෙනා ඉඳන් පාලව මණ්ඩමට අපිට බලන්න පුළුවන්. ඒ කියන්නේ අමතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ බලන සීමා මොකක්ද නෙවෙයි දැනට ඉන්න පළාත් සභා මන්ත්‍රීවරු පවා. එහෙම දෙයක් කරනවා නම් අනිවාර්යෙන්ම අපි ඒවා ඒවට නීතිමත් ක්‍රියාමාර්ග ගන්න සූදානම්.